වර්ෂ 1948 දී අපේ රට බ්‍රිතාන්‍ය කිරීටයෙන් නිදහස ලබාගත් බව කොළඹ නගරයේ මහා ඉහළින් සැමරුවත් 1950 සහ 60 දශක වන විටත් දුෂ්කර ගම්මානවල ජීවත් වුණු ලාංකීය සමාජයේ ඇතැම් අඳුරු මුළු සුදු ජාතිකයන්ගේ යකඩ සපත්තු වලට යට වී ඒකාධිපති ග්‍රහණයේ සිරවී පැවතුණා. ජාතික කොඩිය ඉහළට එසවුණත් විශේෂයෙන්ම වයඹ පළාතේ සහ කඳුකරේ නිම්න පුරා විහිදී පැවති මහා පරිමාණ පොල් සහ තේ වතු යායවල් ඒ වෙද්දිත් පාලනය වුණේ බ්‍රිතාන්‍ය ජාතික වැවිලිකරුවන්ගේ අතින්. රටට නිදහස ලැබී ඇතැයි කඩදාසිවල ලියවී තිබුණත් කිලෝමීටර් ගණනාවක් පුරා පැතිරුණු මේ දැවැන්ත වතු යායවල් ඇතුළත ක්‍රියාත්මක වුණේ සුද්දන්ගේම නීතියක්. ගම්පද අහිංසක සිංහල මිනිස්සුන්ට මේ වතු පෙනුනේ තමන්ගේම උපන් රටේ තමන්ගේම මහ පොළොවේ පිහිටි තහනම් කරන ලද විදේශීය රාජ්‍යයන් වගේ. මේ කතාවට පසුබිම් වෙන්නේ කුරුණෑගල දිස්ත්‍රික්කයේ අහස උසට නැගුණු දැවැන්ත ගහකොළවලින් පිරුණු සාමකාමී නිස්කලංක ගම්මානයකට මායිම්ව පිහිටි ඒ වගේ එක සුවිශාල වතුයායක්. මේ ගමේ ජීවත් වුණු ඩිංගිරි බණ්ඩ කියන්නේ අතිශය අහිංසක දැහැමි ගැමියෙක්. ලෝකයේ සිදුවන දේශපාලන පෙරලි ගැන හෝ නිදහස් අරගල ගැන ඔහුට කිසිම අවබෝධයක් තිබුණේ නැහැ. ඔහුට අයත්ව තිබුණේ මහන්සියෙන් වගා කරන කුඩා කුඹුරු කැබැල්ලක් සහ තම දරුවන්ගේ කුසගින්න නිවන කිරි ටික ලබා දෙන එළහරක් කීප දෙනෙකුත් පමණයි. ඩිංගිරි බණ්ඩාගේ ලෝකය ඊටා කුඩා වගේම සරලයි. උදෑසනින්ම කුඹුරට බැස මඩ සමග ඔට්ටු වීමත් ගවයින්ට කෑම බීම දී ආදරෙන් බලා ගැනීමත් පොය දිනට පවුලේ උදවිය සමග පන්සල් ගොස් මල් පහන් පූජා කිරීමත් ඔහුගේ ජීවිතයේ එකම අරමුණ වුණා. ඔහුගේ කුඩා මැටි නිවසට සහ කුඹුරට මායිම්ව කටු කම්බි ගසා වෙන් කර තිබුණේ මිඩල්ටන් නමින් හැදින් වූ අක්කර 100 ගණනක දැවැන්ත වතුයායක්. මේ වතුයායේ හිමිකරුණේ ලංකාවට නිදහස ලැබීමෙන් පසුවත් මේ සුන්දර දිවයින අතහැර යෑමට අකමැති වූ ධනවත් බ්‍රිතාන්‍ය ජාතික වැවිලිකරුවෙක්. එහෙත් මිඩල්ටන් වත්තේ සැබෑ පාලනය ගෙන ගියේ ඔහු නොවේ. ඒ ඔහුගේ බිරිඳ විසුණුයි. වයස අවුරුදු 40ක පමණ පෙනුමක් තිබුණු ඇය අතිශය දැඩි හිතක් ඇති ක්‍රූර ඉංග්‍රීසි කාන්තාවක්. උස ඇති දේහධාරී කාන්තාවක් වූ ඇය දුටු පමණින් ඕනෑම කෙනෙකුගේ සිතට බියක් දැනෙන තරමේ රෞද්‍ර පෙනුමක් ඇයට තිබුණා. ගම්මුන් ඇයට දැඩිසේ බිය වූ අතර රහසින් කීවේ සුදු නෝනා එසේත් නැතිනම් සුද්දී කියලයි. නිදහසින් පසු ලාංකිකයන් හිස ඔසවනවට තමන්ගේ අයිතිවාසිකම් ගැන කතා කරනවට ඇය දැක්වූයේ දැඩි අකමැත්තක්. තමන් තාමත් යටත් විජිත සමයේ අසහාය පාලකයන් යයි සිතාගෙන සිටි ඇය ගමේ කළු මිනිසුන් කෙරෙහි දැක්වූයේ දැඩි පිළිකුලක්. ඇය නිතරම තමන්ගේ කළු පැහැති අශ්වයා පිට නැගී අතේ දිගු ඝන සම් කසයක්ද දරාගෙන වත්ත පුරා සැරිසැරුවා. අශ්වයාගේ කුරහඬ ඇසෙන විටත් වත්තේ කම්කරුවෝ බියෙන් වෙවුලමින් පසෙකට වී හිස පහත් කර ගැනීමට පුරුදු වෙලා සිටියා.
ඇගේ මුහුණ කිසිදා කරුණාවන්ත සිනහවක් නොවූ අතර වත්තේ සේවය කළ දහඩිය හෙළන කම්කරුවන්ට පවා කතා කළේ තිරිසනුන්ට වගේ. ඇගේ වචනයක් පාසා ගැබ්ව තිබුණේ අහංකාරකම සහ බිඳිය නොහැකි යටත් විජිතවාදී මාන්නයයි. ගමේ මිනිසුන් වත්තේ මායිම අසලින්වත් යාමට බිය වූයේ සුළු වරදකට පවා ඇගේ කස පහරට ලක්වීමට ඇති දැඩි බය නිසයි. එක දෛවෝපගත උදෑසනක දින කීපයක් පුරා එක දිගට ඇදහැළුණු මෝසම් වර්ෂාව මදක් තුරල් කර තිබුණා. පරිසරයම මීදුමින් වැසී ගස්වැල් පිණි බිඳුවලින් බර වී තිබුණු ඒ උදෑසන ඩිංගිරි බණ්ඩා සුපුරුදු පරිදි තම එළහරක් රංචුව තන කෑම සඳහා කැලෑ මායිමට දක්කාගෙන ගියා. දින ගණනාවක වර්ෂාව හේතුවෙන් ගමේ වැට මායිම් සහ වත්තේ කම්බි වැටේ එක් ස්ථානයක් විශාල ගසක අත්තක් කඩා වැටීමෙන් සම්පූර්ණයෙන්ම විනාශ වී තිබුණා. ඩිංගිරි බණ්ඩා තම සතුන් ඒ අසල තබා දහවල් ආහාරය සඳහා නිවසට ගිය සුළු වේලාව තුල ඔහුට සිටි වටිනාම කිරි දෙනක් එම කඩා වැටුණු වැටෙන් රිංගා සුදු නෝනාගේ වතු යායට ඇතුල් වුණා. සතාගේ ස්වභාවය අනුව කොළ පැහැති ලපටි කෑමට සුදුසු යමක් දුටු විට කෑමට යොමු වීම සාමාන්‍ය දෙයක්. එළදෙන වත්තේ ප්‍රධාන බංගලාව ආසන්නයටම ගොස් සුදු නෝනා විසින් අති විශාල මුදලක් වියදම් කර එංගලන්තයෙන් ගෙන්වන ලද දුර්ලභ මල් පැල කිහිපයක් කා දැමුවා. මේ දුටු වත්තේ මුරකරුවන් දෙදෙනෙක් වහාම ගොස් මහත් කලබලයෙන් සුදු නෝනාට මේ බව දැන්නුවා. කෝපයෙන් වියරු වැටුණු සුදු කාන්තාව තමා අත වූ කසේදගෙන තම කළු අශ්වයා පිට නැගී වහාම එතනට පැමිණියා. ඒ වන විටත් ඩිංගිරි බණ්ඩා නිවසේ සිට පැමිණ තම කිරි දෙන අතුරුදහන් වී ඇති බව දැක කලබලයෙන් ඌව සොයමින් වත්තේ මායිමට පැමිණ සිටියා. තම එළදෙන වත්ත තුල සිටිනු දුටු ඔහු තමන් අතින් සිදු වූ වරද නිවැරදි කර ගැනීමේ අරමුණින් බියෙන් ගැහෙමින් වත්තට ඇතුළු වී සතාව එළවාගෙන යෑමට උත්සාහ කළා. නැවත යන්න හොම්ම කාල කණි කළු මිනිහා, උඹ කොහොමද මගේ වත්තට මේ සතාව දැම්මේ? ඇය අශ්වයා මත සිටම ගිගුරුම් දෙන හඬින් ඉංග්‍රීසි මිශ්‍ර කැඩුණු සිංහලෙන් ගෝරනාඩු කළා. ඇගේ දෙනෙත් කෝපයෙන් රතු වී තිබුණා. ඩිංගිරි බණ්ඩා දෑත් එක්කොට වෙවුලන හඬින් ඇය ඉදිරියේ පොළවේ දනගසා වැඳ වැටුණා. අනේ බුදු නෝනා මහත්තයෝ, මට සමාවෙන්න. අපිට ජීවත් වෙන්න තියෙන එකම සම්පත මේ සත්තු ටික. මං හිතලා කරපු දෙයක් නෙවෙයි. ඊයේ රෑ මහ වැස්සට ගහක් කඩන් වැටිලා වැට කැඩිලා සතා ඒකෙන් රිංගලා. මං ආයේ කවදාකවත් මේ වරද වෙන්න දෙන්නේ නැහැ. අනේ මගේ කිරි දෙනව අරන් යන්න දෙන්න නෝනා. ඒත් අහංකාර සුදු කාන්තාවගේ ගල් වූ හදවතේ කිසිදු දයාවක් කරුණාවක් තිබුණේ නැහැ. ඇයට අවශ්‍ය වුණේ මේ අහිංසක මිනිසා හරහා මුළු ගමටම සහ වත්තේ සේවකයන්ට තමන්ගේ නොනැසුණු බලය ප්‍රදර්ශනය කරන්නටයි. ඇය වත්තේ සිටි මුරකරුවන්ට අනකලේ ඩිංගිරි බණ්ඩාව වත්තේ කෙළවරක තිබුණු ගසක ගැටගසන ලෙසයි. මේ කාලු පරයන්ට නිදහස දීලා වැඩි. මුන්ට අපි කවුද කියලා
මුන්ගේ නියම තැන කොතනද කියලා ආයෙ මතක් කරලා දෙන්න ඕනේ. බැඳපියව මුව ඔය ගහේ. ඇය කෑ ගැසුවා. බියෙන් ත්‍රස්ත වූ ඩිංගිරි බණ්ඩා කොයිතරම් කෑ ගසා බැගෑපත් වුණත් තම රැකියාව අහිමි වීමට සහ සුද්දිගේ කෝපයට බිය වූ වත්තේ මුරකරුවෝ ඔහුව ගසේ කඳට තබා තදින් බැඳ දැමුවා. ඉන්පසු සිදුවුණේ කිසිවෙකු අපේක්ෂා නොකළ අතිශය අමානුෂික සිදුවීමක්. අශ්වයාගෙන් බිමට බැස්ස සුදු කාන්තාව තමන්ගේ අතේ තිබුණු ඝන සම් කසයගෙන මුළු වෙර යොදා ඩිංගිරි බණ්ඩාට පහර දෙන්නට පටන් ගත්තා. චටාස් ගාමින් ඇසෙන කස පහරක් පාසා ඩිංගිරි බණ්ඩාගේ සම පුපුරා ගොස් ලේ පැහැවුණා. අනේ බුදු නෝනා මාව මරන්න එපා, මට යන්න දෙන්න. ඔහුගේ වේදනාත්මක විලාපය මුළු වතුයාය පුරාම දෝංකාර දුන්නත් තුවක්කු අතැතිව සිටි වත්තේ ආරක්ෂකයින්ට සහ සුද්දිගේ ක්‍රූරත්වයට බියෙන් කිසිවෙකුත් ඔහුට පිහිටවන්නට ඉදිරියට පැමිණියේ නැහැ. කම්කරුවෝ කඳුළු පිරුණු දෑසින් බිම බලාගෙන සිටියා. පහරදී වෙහෙසට පත් වූ පසු ඇය ඔහුට පා පහරකුත් එල්ල කළා. ලේ පෙරාගෙන අඩ පනව සිටි ඩිංගිරි බණ්ඩාව එලෙසම ගහේ බැඳ තමා ඔහුගේ කිරි දෙනවත් වත්තේ ගාලක ගැටගසන ලෙස අනකර ඇය යලිත් බංගලාව දෙසට යන්නට ගියා. පැය කීපයකට පසු අඳුර වැටීගෙන එන යාමයේ ගමේ කීප දෙනෙක් රහසින් පැමිණ ඔහුව ලිහාගෙන ඔහුගේ කුඩා පැලවෙත ගෙන ගියා. ඩිංගිරි බණ්ඩාගේ සිරුර පුරා ගැඹුරු කසපාරවල් මතුවී තිබුණු අතර මුහුණ ඉදිමී තිබුණා. ඔහු ශාරීරිකව මෙන්ම මානසිකවත් මුළුමනින්ම කඩා වැටී සිටියා. රටට නිදහස ලැබී ඇතත් තමන්ට සිදු වූ මේ බලවත් අසාධාරණය වෙනුවෙන් නීතියෙන් හෝ පොලිසියෙන් කිසිදු පිහිටක් නොලැබෙන බව ඔහු හොඳින්ම දැන සිටියා. සුද්දන්ගේ සල්ලිවලට පොලිසියත් සම්පූර්ණයෙන්ම යට වී ඇති බව ගම්මු අත්දැකීමෙන්ම දැනගෙන සිටියා. ගමේ වෙද මහතා වහාම පැමිණ තුවාලවලට ඖෂධීය අත්බෙහෙත් කළත් ඔහුගේ සිතේ ඇති වූ වේදනාව සහ බිඳ වැටීම සුව කරන්නට බැරි වුණා. එදින රාත්‍රියේ ගමේ වැඩිහිටියන් සහ තරුණයන් කීප දෙනෙක් ඩිංගිරි බණ්ඩාගේ කුඩා පැලට රොක්කුණා. හැමෝගෙම මූණවල තිබුණේ දැඩි කෝපයේ මුසු වූ අසරණකමක්. සමහර තරුණයන් සුද්දිට පහර දිය යුතු බවට කෝපයෙන් කතා කළා. මේකට අපිට ආණ්ඩුවෙන් හරි පොලිසියෙන් හරි සාධාරණයක් ඉල්ලන්න බෑ ඩිංගිරි බණ්ඩා. උන්ගේ නීතිය තාමත් උන්ටම විතරයි. අපි ගියොත් වෙන්නේ අපිව හිරේ දාන එක. ගමේ මුලාදෑනියා කිව්වේ සුසුමක් හෙළමින් තරුණයන්ව සංසුන් කරමින්. ඒත් අපිට යන්න පුළුවන් එකම එක තැනක් තියෙනවා. මේ සුද්දන්ගේ සල්ලි වලටවත් තුවක්කු වලටවත් පොලිසියටවත් බය නැති කෙනෙක් මේ පළාතේ ඉන්නවා. සුද්දන්ටත් වඩා බලවත් නොපෙනෙන බලවේගයන්ට අණ දෙන්න පුළුවන් එකම කෙනයි මේ මුළු ලංකාවෙම ඉන්නේ. අපි හෙට උදැහැම්ම යමු කොණ්ඩදෙණියේ රජමහ විහාරයට. කොණ්ඩදෙණියේ සීලරතන නායක හාමුදුරුවෝ කවදාවත් මේ වගේ අසාධාරණයකට ඉඩ දෙන්නේ නැහැ. උන්වහන්සේගේ මන්තර බලයේ ඉස්සරහා ඔය සුද්දිගේ අහංකාරකම දිය වෙලා යාවි. ඒ කතාවට ඩිංගිරි බණ්ඩාගේ දෙනෙත් වලින් කඳුළු ගලා ආවා. ඒ වන විටත් මුළු රටම කතා කරන
කොණ්ඩදෙනිය සීලරතන හාමුදුරුවන්ගේ අතිශය ප්‍රබල මන්තර බලය සහ එඩිතර කම ගැන ඔහු බොහෝ දේ අසා තිබුණා. තමන්ගෙම රටේ වහලෙකු වී ලේ පෙරාගෙන සිටින නිදහස් ලංකාවේ අසරණ වූ ගැමියෙකුට පිහිට විය හැකි එකම ජීවමාන ශක්තිය එය බව ඔහුට දැඩිව විශ්වාස වුණා. ඒ අඳුරු රාත්‍රියේ පලි ගැනීමේ සහ යුක්තියේ ගිනි පුපුරක් ඒ කුඩා මැටි පැල්පත තුල දැල්වෙන්නට වුණා. පසුදා අලුයම පෙර දිග අහසේ හිරු උදා වී පරිසරය ආලෝකමත් වීමටත් බොහෝ වේලාවකට පෙර ඩිංගිරි බණ්ඩා ගමේ වැඩිහිටියන් දෙදෙනෙකුගේ වාරුවෙන් කොණ්ඩදෙනිය පන්සල බලා පිටත් වුණා. ඊයේ දහවල් සුද්දිගේ ක්‍රූර කසපහරින් ඉරී ගිය ඔහුගේ තුවාලවලින් තවමත් වේදනා දෙමින් තිබුණා. සෑම පියවරක් පාසාම ඔහුගේ සිරුර පුරා දිවගියේ විදුලියක් කෙටුවක් වැනි දරාගත නොහැකි දැඩි වේදනාවක්. එහෙත් ඒ වේදනාව පරයා නැගුණු යුක්තිය පසිඳවා ගැනීමේ දැඩි අපේක්ෂාව ඔහුගේ සිත තුල තිබුණා. උදෑසන සීතල මීදුම ගස් අතරින් රිංගා යමින් තිබුණු අතර කුරුල්ලන්ගේ නාදයක් හෝ නොඇසුණු ඒ අඳුරු හිමිදිරියේ ඔවුන්ගේ ගමන අතිශය නිහඬ එකක් වුණා. මේ කාලය වන විට කොණ්ඩදෙනිය රජමහා විහාරය යනු පන්සලක් පමණක්ම නොවේ. මුළු ලංකාවේම ජනයා විස්මයට පත් කළ ගුප්ත බලයක ප්‍රබලතම මධ්‍යස්ථානයක් බවට පත්ව තිබුණා. ඝන කැලෑවකින් වට වූ අතිශය ගුප්ත පරිසරයක් එහි තිබුණා. අහස උසට වැඩුණු දැවැන්ත නුග සහ බෝ ගස්වලින් පන්සල් භූමියට වැටී තිබුණේ අඳුරු සෙවණැලි. පන්සල් භූමියට ඇතුළු වෙනවා සමගම ඕනෑම කෙනෙකුගේ සිතට දැනෙන්නේ අමුතුම ආකාරයේ බියමුසු ගෞරවයක්. බෝ මළුවෙන් හමායන සිසිල් සුළඟේ පවා ගැබ්ව තිබුණේ පැහැදිලි කළ නොහැකි අදෘශ්‍යමාන අද්භූත බලයක්. කොණ්ඩදෙනිය යනු වැරදි කළවුන්ට දඬුවම් දෙන අසරණයින්ට පිහිට වෙන අදෘශ්‍යමාන අධිකරණයක් බව එකල ජනතාවගේ දැඩි විශ්වාසයක් තිබුණා. ඒ කාලේ තරුණ සහ ජව සම්පන්න වයසේ පසුවුණු කොණ්ඩදෙනියේ සීලරතන නායක හාමුදුරුවෝ ඒ වන විටත් අවදිව ආවාසගේ ඉදිරිපස කුටියේ පුටුවක් මත වැඩ සිටියා. උන්වහන්සේගේ තේජවන්ත රූපය දුටු පමණින් ඕනෑම අයෙකුගේ සිතේ ඉබේටම ගෞරවයක් මෙන්ම බියකුත් හටගන්නවා. කසාවතින් සැරසී සිටියත් දැඩි පෞරුෂයකින් හෙබී උන්වහන්සේගේ දෙනෙත් අතිශය තියුණුයි. හරියටම ගොදුරක් දෙස බලා සිටින රාජාලියෙකුගේ දෙනෙත් වගේ. එම දෙනෙත් වලින් ඕනෑම කෙනෙකුගේ සිතුවිලි, ඔවුන් පැමිණි කාරණය සහ ඔවුන්ගේ අසරණකම එක බැල්මකින් කියවීමට උන්වහන්සේට හැකි බව ගම්මුත්තරයේ විශ්වාස කළා. උන්වහන්සේ බුදු දහමට අමතරව අතිශය දුර්ලභ පුරාණ යන්ත්‍ර මන්ත්‍ර ශාස්ත්‍රය, රවි ශෛලාශන ගුරුකම් සහ අදෘශ්‍යමාන යක්ෂ භූත බලවේග පාලනය කිරීමේ කලාව මනාව ප්‍රගුණ කර තිබුණා. උන්වහන්සේගේ මන්තර බලය පිළිබඳව පොලිසියේ ඉහළම නිලධාරීන් මෙන්ම කොළඹ සිටි ප්‍රබල දේශපාලඥයන් පවා දැක්වූයේ දැඩි බියක්. කොණ්ඩදෙනිය හාමුදුරුවන්ගේ වචනයකට පිටින් යෑමට එකල කිසි කෙනෙක් එඩිතර වුණේ නෑ. ඩිංගිරි බණ්ඩා වේදනාවෙන් යුතුව වාරු නැති දෙපා අද්දමින් ආවාසගෙයි පඩිපෙළ නැග හාමුදුරුවන්ගේ පාමුල
හිස තබා දනින් වැටුණා. දරාගත නොහැකි ශාරීරික වේදනාවත් මානසික පීඩාවත් නිසා ඔහුගේ ඇස්වලින් උණුසුම් කඳුළු කඩා හැලෙන්නට වුණා. අනේ අපේ නායක හාමුදුරුවනේ, මට සාධාරණයක් කරලා දෙන්න. මේ රටට නිදහස ලැබුණා කියවුවට අපිට තාම අර සුද්දන්ගෙන් ගැලවීමක් නෑ හාමුදුරුවනේ. උන් තාමත් අපට සලකන්නේ තිරිසන්නුන්ට වගේ. මට මේ වෙච්ච මහා අපරාධෙට දෙයියෝ බුදුම තමයි සාක්ෂි. මාව මරන්න හැදුවා හාමුදුරුවනේ. එසේ පවසමින් ඔහු කුඩා දරුවෙක් මෙන් ඉකි බිඳින්නට වුණා. හාමුදුරුවෝ දැඩි විනිවිද යන බැල්මකින් ඔහු දිහා බැලුවා. ඩිංගිරි බණ්ඩාගේ කරේ දමාගෙන සිටි රෙදිකඩ සහ සරම මදක් ඉවත් කර පෙන්නෝ විට ඔහුගේ සිරුරේ ඇඳී තිබූ ගැඹුරු කසපාරවල් උන්වහන්සේගේ නෙත ගැටුණා. සමහර තැන් කසයට පුපුරා ගොස් තිබුණා. ඩිංගිරි බණ්ඩා සමග පැමිණි ගමේ මුලා දෑනියා විසින් ඊයේ දහවල් මිඩල්ටන් වත්තේදී සිදු වූ අමානුෂික සිද්ධිය මුල සිට අගට විස්තර කරන විට කොණ්ඩ දෙනියේ හාමුදුරුවන්ගේ මුහුණේ භාවයන් ක්‍රමක්‍රමයෙන් වෙනස් වන්නට වුණා. උන්වහන්සේ සාමාන්‍යයෙන් තම බලය පෞද්ගලික පරිගැනීම් සඳහා හෝ සුළු කරුණු සඳහා භාවිතා කළේ නැහැ. එහෙත් නිදහස් ලංකාවක ඉපිද තමන්ගේම භූමියේදී අහිංසක සිංහල මිනිසෙකුට විදේශික කාන්තාවක් විසින් සිය බලය, ධනය සහ හමේ පාට අනිසි ලෙස භාවිතා කරමින් කළ මේ අමානුෂික ක්‍රූරත්වය උන්වහන්සේගේ දැඩි කෝපයට හේතු වුණා. අපේ රට උන්ගෙන් නිදහස් වුණාට උන්ගේ ඔළුවල තියෙන යටත් විජිත මාන්නේ තාම නිදහස් වෙලා නෑ වගේ. හාමුදුරුවන්ගේ හඬ ආවාසගේ පුරා ගිගුම් දුන්නා. උන් හිතාගෙන ඉන්නේ මේ අහිංසක මිනිස්සු තාමත් උන්ගේ වහල්ලු කියලාද? තමන්ගෙම පොළවේ තමන්ගෙම සතා සීපාව එක්ක ජීවත් වෙන අහිංසක මිනිහෙකුගේ ලේ හලන්න තරම් ඒ සුද්ධිට තියෙන බලය මොකද්ද කියලා මං අද රැට පෙන්නන්නම්. සුද්දන්ගේ සල්ලි වලට නැමෙන පොලිසියට කොරන්න බැරි දේ මං කරන්නම්. උඹලා බය නැතුව ඵලයල්ලා. ඕකිගේ ඔය අහංකාරකම මං කුඩුපට්ටම් කරලා දාන්නම්. ආයේ කවදාකවත් මේ රටේ එක මිනිහෙකුට අත උස්සන්න බැරි වෙන්න. ගිහින් මේකගේ තුවාලවලට බෙහෙත් බැඳපල්ලා. එදින මධ්‍යම රාත්‍රියේ එළඹුණා. පන්සල අවට පරිසරය දැඩි අද්භූත නිශ්ශබ්දතාවයකින් ගිලී තිබුණා. සාමාන්‍යයෙන් රාත්‍රියේ ඇසෙන රැහැයන්ගේ නාදය පවා අද්භූත ලෙස නතර වී ඇතිසයක් දැනුණා. අවට ගස්වල එක කොළයක්වත් නොසෙල්වෙන තරමට පරිසරය අස්වාභාවික ලෙස නිසල වුණා. අහසේ සඳ වලාකුලකින් වැසී ගොස් මුළු කැලෑවම ඝන අඳුරකට මැදි වී තිබුණා. කොණ්ඩ දෙනියේ හාමුදුරුවෝ පන්සලේ පිටුපස ඝන කැලෑවට මායිම්ව පිහිටි රහසිගත දේවාල කුටියට වැඩම කළා. මෙය සාමාන්‍ය බැතිමතුන්ට තහනම් වූ උන්වහන්සේගේ බලගතුම සහ අතිශය භයානක මන්තර කටයුතු සඳහා පමණක් භාවිතා කරන හුදකලා ස්ථානයක්. කුටිය තුල තිබුණේ පුරාණ පුස්කොළ පොත්, විවිධ ඖෂධීය සහ গুপ্ত අඳුන් කුප්පි, යන්ත්‍ර, සුර සහ පූජා භාණ්ඩ පමණයි. කුටිය මැද කුඩා මැටි පහනක් පමණක් දැල්ලුණා. එහි කහපාට ආලෝකය කුටියේ බිත්ති මත අද්භූත සෙවණැලි මැව්වා. උන්වහන්සේ රතු පැහැති රෙදි කඩක් බිම එලා ඒ මත විශේෂිත අඟුරු වර්ගයකින් රහසිගත
බලගතු යන්ත්‍රයක් අඳින්න පටන් ගත්තා. ඉන්පසු දුම්මල කපුරු සහ තවත් රහසිගත গুপ্ত ද්‍රව්‍ය කිහිපයක් ගිනි අඟුරු කබලකට දැමුවා. දුම්මල සහ කපුරු මිශ්‍ර වූ ඝන කළු දුමක් ෂණයකින් කුටිය පුරා පැතිරී ගියා. ඒ දුමාරය මැදින් හාමුදුරුවන්ගේ තියුණු මන්ත්‍ර ජප කිරීමේ හඬ ඇසෙන්නට වුණා. එය අතිශය ප්‍රබල, භයානක යක්ෂ ප්‍රේත සහ කුම්බාණ්ඩ බලවේගයන්ට අණදෙන පොළව කම්පණය කරවන ගාම්භීර ස්වරයක්. මන්ත්‍ර ජප කරන විට උන්වහන්සේගේ දෙනෙත් දැල්වෙන අඟුරුමෙන් රතු පැහැගැන්වී මුළු ශරීරයෙන්ම අද්භූත තේජසක් සහ උණුසුමක් විහිදෙන්නට වුණා. එක දිගට වේගයෙන් ඇසුණු මන්තරය පරිසරයේ වාතය පවා බරින් වැඩි කළා. කුටිය ඇතුලේ උෂ්ණත්වය ක්‍රමයෙන් ඉහළ ගියා. වචනයෙන් වචනය, අකුරෙන් අකුර මන්ත්‍රයේ গুপ্ত බලය වැඩිවීමින් පැවතුණා. පන්සල් භූමියේ සිටි බල්ලන් දුරස්තව කිසිවෙක් දැක බියටපත් වූවාක් මෙන් අමුතු හඬකින් කන් කීරි ගැසෙන තරම් ශබ්දයකින් උඩුබුරලන්නට වුණා. හාමුදුරුවෝ දැස් පියාගෙන තම දැඩි මනසින් මිඩල්ටන් වත්තේ අහංකාර සුදු කාන්තාවගේ රූපය මනසින් මවාගෙන තම බලගතු මන්ත්‍ර ශක්තිය ඩිංගිරි බණ්ඩාගේ රුධිරේ වේදනාව සමග මුසු කළා. හෝරාවකට පමණ පසු මන්ත්‍ර ජපය එහි උපරිම තලයට පැමිණියා. කුටිය වටා අදෘශ්‍යමාන බලවේගයන්ගේ සැරිසැරීම පැහැදිලිව දැනෙන්නට වුණා. අවසන් මන්ත්‍රය මුළු වෙර යොදා ජප කරමින් උන්වහන්සේ තම අත තිබුණු ගිරයකින් කුටිය මැද තබා තිබූ විශේෂ දෙහි ගෙඩියක් එක පහරින් දෙකට කැපුවා. ඒ සමගම එතෙක් නිසලව පැවති දේවාලය හරහා අස්වාභාවික අතිශය සීතල සුළං ධාරාවක් වේගයෙන් හමා ගියා. කුටියේ දැල්වෙමින් තිබූ පහන් සිළුව වේගයෙන් සෙලවී නිවී යාමට ඔන්න මෙන්න තිබී යලිත් ස්ථාවර වුණා. බලවේගය මුදා හැර අවසන්. බ්‍රිතාන්‍ය වැවිලිකරුවන්ගේ සල්ලි බලයට, යකඩ සපත්තු පාලනයට සහ අහංකාරකමට එරෙහිව කොණ්ඩදෙනිය හාමුදුරුවන්ගේ අදෘශ්‍යමාන ප්‍රබල গুপ্ত බලය රාත්‍රියේ අඳුර කපාගෙන ඉලක්කයක් කරා යන ඊතලයක් මෙන් සුද්දිගේ සුකෝපභෝගී බංගලාව දෙසට ගමන් කිරීම ආරම්භ වී තිබුණා. මහා විනාශකාරී කුණාටුවකට පෙර පරිසරයේ ඇතිවන බිහිසුණු නිහඬතාවය මෙන් ඊළඟට සිදුවීමට යන බිහිසුණු දඬුවමේ පෙරනිමිති වාතලේ රැඳී තිබුණා. යටත් විජිත මාන්නය අද රාත්‍රියේ මේ සිංහල පොළවේ গুপ্ত බලය ඉදිරියේ දන නමාවි. එදින රාත්‍රිය සුපුරුදු පරිදිම මිඩල්ටන් වතුයායට ළඟා වුණේ දැඩි නිශ්ශබ්දතාවයකුත් කැටුවයි. වත්තේ කඳු ගැටයක් මත පිහිටි දැවැන්ත සුකෝපභෝගී බංගලාවේ ප්‍රධාන විසිත්ත කාමරය තුල උණුසුම් ගිනි උඳනක් දැල්වෙමින් තිබුණා. ඒ අසල තිබුණු සුව පහසු පුටුවක වාඩි වී සිටි සුදු ජාතික කාන්තාව තම අත වූ මිල අධික විස්කි වීදුරුව තොලගාමින් සිටියේ ඊයේ දහවලේ තමන් කළ වීර ක්‍රියාව පිළිබඳව මහත් වූ උදම් ඇනීමකිනුයි. එංගලන්තයෙන් ගෙන වූ ග්‍රැමෆෝනයකින් මියුරු බටහිර සංගීතයක් වාදනය වෙමින් පැවතුණා. ලංකාවට බ්‍රිතාන්‍ය කිරීටයෙන් නිදහස ලැබී තිබුණත් මේ කළු ජාතිකයන් තවමත් තමන්ගේ දෙපා මුල
වැඳ වැටි සිටිය යුතු බවත් තමන්ගේ බලය කිසිවෙකුට හෝ ප්‍රශ්න කළ නොහැකි බවත් ඇය තම ස්වාමි පුරුෂයා වූ රිචඩ්ට පුරසාරම් දොඩවමින් සිටියා. කෙසේ වෙතත් මධ්‍යම රාත්‍රිය පසු වී හෝරාවක් පමණ ගතවන විට බංගලාව සහ ඒ අවට වාතාවරණය හදිසියෙම අතිශය අද්භූත ලෙස වෙනස් වෙන්නට වුණා. සාමාන්‍යයෙන් කැලෑවේ ඇසෙන රැහැයියන්ගේ නාදය පවා එකවරම නතර වී අසුබ නිශ්ශබ්දතාවයක් පරිසරයේ වෙලා ගත්තා. බංගලාවේ මිදුලේ බැඳ සිටි සතුරෙකු දුටු විට කොටියෙකු මෙන් පනින රුදුරු දඩයම් බල්ලන් කිහිප දෙනා එකවරම දැඩි බියකට පත්ව වලිගය දෙපා අස්සේ ගුලි කරගෙන අසාමාන්‍ය ලෙස අඬන ස්වරයෙන් උඩුපුරලන්නට වුණා. උන් කුමක් හෝ නොපෙනෙන බලවේගයක් දැක බියෙන් පසුබාන බවක් පෙනෙන්නට තිබුණා. එකවරම ඝන කැලෑව දෙසින් හමා ආ අස්වාභාවික සීතල සුළං ධාරාවකින් බංගලාවේ විශාල වීදුරු ජනේල මහා ශබ්දයක් නගමින් වේගෙන් වැසී ගියා. ඒ සමගම බංගලාව පුරා දැල්වෙමින් තිබුණු සියලුම විදුලි පහන් එකවරම නිවී ගොස් මුළු පරිසරයම ඝන අන්ධකාරයක ගිලී ගියා. සුළඟත් සමගම පරිසරයේ පුරා පැතිර ඉවසීමට නොහැකි තරමේ දැඩි අමුතුම දුර්ගන්ධයක් හමා ගියා. හදිසියෙම උඩු මහලේ තම යහන මත වැතිරී සිටි සුදු නෝනාට අදහාගත නොහැකි වෙනසක් ශරීරයට දැනුණා. ඇගේ පපුව මත මහා කළු ගල් පර්වතයක් තැබුවාක් මෙන් අතිශය දැඩි බරක් දැනෙන්නට වුණා. ඒ අදෘශ්‍යමාන බර කොතරම්ද කීවොත් ඇගේ පපුවේ ඉල ඇට පවා කැඩී යන තරමේ පීඩනයක් ඇති වුණා. ඇයට හුස්ම ගැනීම සම්පූර්ණයෙන්ම අපහසු වුණා. ඇය බියෙන් සහ වේදනාවෙන් කෑ ගැසීමට උත්සාහ කළත් ඇගේ උගුර සිරවී තිබූ නිසා එයින් කිසිදු ශබ්දයක් පිට වුණේ නෑ. ඒ සමගම ඇගේ ශරීරය ඇතුළතින් දරාගත නොහැකි උණුසුමක් නැගී ආවා. හරියට ගින්දරක් ඇඟ ඇතුලේ ඇට මිදුළු දක්වාම ඇවිලෙනවා වගේ. ඇගේ හිස ඇතුලේ නහර පුපුරා යන තරමේ දැඩි වේදනාවක් ඇති වුණා. ඇගේ දැස් පිටතට නෙරා එන තරමට වේදනාව උත්සන්න වුණා. රිචඩ් help me. ඇය දැඩි අපහසුවෙන් හුස්ම හිර වෙමින් තම ස්වාමි පුරුෂයාට කතා කරන්නට උත්සාහ කළා. එවිටම ඇයට තවත් බිහිසුණු යමක් දැනුණා. ඇගේ නාසයෙන් උණුසුම් දියරයක් වේගෙන් ගලා එන්නට වුණා. ඇය වෙවුලන දෑතින් අන්ධකාරයේම එය ස්පර්ශ කර බැලුවා. ඒ ලේ තප්පර කීපයක් ඇතුළත නාසයෙන් ගලන ලේ ප්‍රමාණය දෙගුණ තෙගුණ වුණා. ඇය කලබලෙන් ඇඳෙන් නැගිටීමට උත්සාහ කරද්දිම ඇයට පපුව පැලී යන තරමේ දැඩි කැස්සක් ඇති වුණා. කැස්සත් සමගම ඇගේ කටින් කැටි ගැසුණු ඝන ලේ ධාරාවක් බිමට විසි වුණා. ඇය වේදනාවෙන් සහ දැඩි බිහිතියෙන් මහා හඬින් විලාප තපමින් බිම ඇද වැටුණා. ඇගේ මරණීය විලාපය ඇසී පහළ මාලයේ සිටි ස්වාමි පුරුෂයා සහ බංගලාවේ සේවකයෝ විදුලි පන්දම් දල්වාගෙන වහා එතනට දිවා ආවා. බිම වැටි මුළු මුහුණම ලේ පෙරාගෙන හුස්ම ගන්නට අපහසුවෙන් මාළුවෙක් මෙන් දඟලන ඇයව දැක ඔවුන් දැඩිසේ බීතියටත් කලබලයටත් පත් වුණා. රිචඩ් වහාම තම රියදුරුව කුරුණෑගල නගරයේ වෙත යවා පළාතේ සිටි දක්ෂතම ඉංග්‍රීසි ජාතික වෛද්‍යවරයා ගෙන්වා ගත්තා. වෛද්‍යවරයා පැමිණ
පැය ගණනක් ඇයව පරීක්ෂා කර ලේ ගැලීම නැවැත්වීම සඳහා විවිධ මිල අධික එන්නත් ලබා දුන්නත් ඇයට ලබා දෙන කිසිදු ඖෂධයකින් ලේ ගැලීම නතර කිරීමට හෝ ඇය විඳින අස්වාභාවික වේදනාව අඩු කිරීමට නොහැකි වුණා. ඇගේ නාඩි වැටීම ක්‍රමයෙන් දුර්වල වෙමින් පැවතුණා. බටහිර වෛද්‍ය විද්‍යාව මේ গুপ্ত රෝගයේ ඉදිරියේ මුළුමනින්ම අසරණ වී තිබුණා. වෛද්‍යවරයා දහදිය පිස දමමින් අසරණව රිචඩ් දෙස බැලුවා. මේ සියල්ල දෙස බියෙන් බලා සිටි බංගලාවේ සේවය කළ වයසක සිංහල සේවකයෙක් වූ අප්පු රහසින් මෙන් රිචඩ් වෙත ලං වුණා. ඔහුගේ දැස්වල තිබුණේ දැඩි කම්පනයක්. බුදු මහත්තයෝ, මං කියන දේට උරණ වෙන්න එපා. මං මේ කියන්නේ නෝනගේ මහත්තයාගේ හොඳට. නෝනා අර අහිංසක ඩිංගිරි බණ්ඩට ගැහැව්වට පස්සේ ඒ මිනිහා කෙලින්ම ගෙහුන් තියෙන්නේ කොණ්ඩදෙනියේ නායක හාමුදුරුවෝ ගාවට. මුළු ලංකාවම දන්නවා ඒ හාමුදුරුවන්ගේ යන්තර මන්තර බලය ගැන. මේක දොස්තර මහත්තුරුන්ට ඉංගිරිස් බෙහෙත් වලින් කවදාකවත් සනීප කරන්න පුළුවන් ලෙඩක් නෙවෙයි. මේක කොණ්ඩදෙනිය හාමුදුරුවන්ගේ ප්‍රබල ගුරුකමක් වාගේ. වහාම ගෙහුන් ඒ හාමුදුරුවන්ගෙන් වැඳලා සමාව ගත්තේ නැත්තම් නෝනට හෙට උදේ ඉර එළිය වැටෙනකන්වත් ඉන්ට ලැබෙන එකක් නෑ. නෝනා මේ විදියටම ලේ ගිහිල්ලා මැරිලා යාවි. මේ ඇසූ බ්‍රිතාන්‍ය ජාතිකයාගේ මුහුණ සුදු මැලි වුණා. ඔහුගේ ඔළුවේ තිබුණු යටත් විජිත මාන්නය සහ අහංකාරකම මුළුමනින්ම බිඳී සුණු විසුණු වී ගියා. තමන් කොතරම් ධනවත් වුවත්, තමන් සතුව කොතරම් ඉඩකඩම් තිබුණත්, තමන්ගේ ආදරණීය බිරිඳ තමන්ගේ ඇස් පනා පිටම ලේ වමනය දමමින් මිය යනවා බලා සිටින්නට ඔහුට හැකියාවක් නැහැ. සියලු අහංකාරකම් පසෙකුළු ඔහු වහාම තම ජීප් රථයට නැගී ඝන අන්ධකාරය සහ මීදුම පිරි කැලෑ මාර්ගයේ හරහා දැඩි වේගයෙන් කොණ්ඩදෙනියේ පන්සල බලා පිටත් වුණා. ඔවුන් පන්සලට ළඟා වන විට පාන්දර ජාමය එළඹෙමින් තිබුණා. කොණ්ඩදෙනියේ සීල රතන නායක හාමුදුරුවෝ කිසිවක් සිදු නොවුණු ගානට අතිශය තේජවන්තව ආවාසගේ පඩිපෙළ මතට වී බලා සිටියා. උන්වහන්සේගේ තියුණු දෙනෙත් වලින් දිස්සුනේ යෝධ පෞරුෂයක්. තමන්ට ඇති ධනය, කුලගොත් සහ සුදු හමේ බලයද අමතක කළ රිචඩ් දුවගෙන ගොස් හාමුදුරුවන්ගේ දෙපා මුල වැඳ වැටි කුඩා දරුවෙකු මෙන් හඬා වැළපෙන්නට වුණා. නායක හාමුදුරුවනේ, මගේ පිරිද අතින් උනේ මහා අපරාධයක්. ඇගේ අහංකාරකමට, මෝඩකමට කරපු ඒ තුච්ච වැඩේට මම ඔබ වහන්සේගෙන් සමව ඉල්ලනවා. අපි ලකාවේ මිනිසුන්ගේ තියෙන බලය තේරුම ගත්තේ නෑ. කරුණා කරලා අගේ ජීවිතය පෙරලා දෙන්න හාමුදුරුවනේ. අපි අය කවදාවත් මේ ගමේ මිනිසුන්ට හිරිහැර කරන්නේ නෑ. ඩිගිරි බණ්ඩාටත් මම විශාල වන්දියක් දෙන්නම්. මට මගේ බිරිඳ පෙරලා දෙන්න හාමුදුරුවනේ. ඔහු දෑත් එක් කරමින් බැකෑපත් වුණා. හාමුදුරුවෝ දැඩි බැල්මකින් යුතුව මද සිනහවක් පෑවා. ඒ සිනහවේ ගැබ් වී තිබුණේ කිසිදු ලෞකික බලයකට, මුදලකට හෝ තුවක්කුවකට යටපත් කළ නොහැකි ආධ්‍යාත්මික සහ මන්ත්‍ර බලයේ අසහාය යුක්තියයි.
තොපිට තියෙන ඔය සල්ලි බලයට හැමේ පාටට වඩා අදෘශ්‍යමාන ප්‍රබල බලයක් මේ සිංහල බෞද්ධ පොළවේ තියෙනවා කියන එක අදින් පස්සෙවත් මතක තියාගනින්න. මේක දැන් නිදහස් රටක්. තමන්ගේ පාඩුවේ ඉන්න අහිංසකයින්ගේ ලේ හලන උන්ට මං කවදාවත් සමාවක් දෙන්නේ නැහැ. හැබැයි මං මේ උතුම් බුද්ධ චීවරේ දරාගෙන ඉන්න හන්දා මං කිසිම ජීවිතයක් විනාශ කරන්නේ නැහැ. මේක තොපිට ජීවිත කාලෙටම අමතක නොවෙන හොඳ පාඩමක් වේවි. මෙසේ පැවසූ උන්වහන්සේ නැවතත් රහසින් මන්ත්‍රයක් ජප කරමින් බලගන්වා පිරිත් කළ ජලය සහිත කුඩා පැන් බෝතලයක් සුදු මහතා අතට දුන්නා. මේක ගිහින් තමුන්ගේ උඩඟු බහරයාවගේ මූණට යපන්. වහාම ලේ ගැලීම නවතීවි. හැබැයි හොඳට මතක තියාගනින් සුද්දා ආයේ දවසක මේ ගමේ එක අහිංසක මිනිහෙකුට හරි උඹලා අතක් කිස්සුවොත් මේ පන්සලට එන්න කලින් තොපි දෙන්නටම යන්න වෙන්නේ වලපල්ලට. දැන් ඵලයන්. සුදු මහතා පණ එපා කියා ජීප් රථයෙන් නැවතත් බංගලාවට ගියා. ඔහු යන විටත් සුදු නෝනා ඊතා දුර්වල වී මුළුමනින්ම සිහිසුන් වී සිටියා. වෛද්‍යවරයාත් බලාපොරොත්තු අතහැර දමා සිටියා. රිචඩ් වේවුලන දෑතින් හාමුදුරුවන් දුන් පැන් බෝතලයගෙන ඉන් ජල බින්දු කිහිපයක් තම බිරිඳගේ මූණට ඉස්සා. ඉතිරිය ඇගේ මුවට දැමුවා. පුදුමයක්. කිසිදු වෛද්‍ය විද්‍යාවකට කළ නොහැකි වූ හාස්කමක් එතන සිද්ධ වුණා. එසැනින් නාසයෙන් සහ කටින් ගලමින් තිබූ ලේ ගැලීම සම්පූර්ණයෙන්ම නතර වුණා. ටික වෙලාවක් ඇතුළත ඇගේ දෙනෙත් විවර වූ අතර අපහසුවෙන් හිර වී තිබූ හුස්ම ගැනීම සාමාන්‍ය තත්ත්වයට පත් වුණා. බියෙන් ත්‍රස්ත වූ ඇය සැබවින්ම මරණයේ දොරටුවෙන් ආපසු හැරී පැමිණියා. එදිනෙන් පසු එම අහංකාර බ්‍රිතාන්‍ය යුවල කවදාවත් තම වත්තේ සේවකයෙකුට හෝ ගම්වැසියෙකුට දඬුවම් කිරීමට තබා හඬ නගා කතා කිරීමට පවා බය වුණා. ඔවුන් සම්පූර්ණයෙන්ම වෙනස් වූ පුද්ගලයන් බවට පත් වුණා. ඩිංගිරි බණ්ඩාට ඔහුගේ කිරි එළදෙන නිරුපද්‍රිතව නැවත ලැබුණු අතර ඔහුගේ වේදනාව වෙනුවෙන් විශාල මුදලක්ද වන්දියක් ලෙස රිචඩ් විසින් ලබා දුන්නා. 1970 දශකයේ මුල් භාගයේදී වයස අවුරුදු 58 දී කොණ්ඩදෙනියේ සීල රතන නායක හාමුදුරුවන් අපවත් වන තුරුම උන්වහන්සේගේ ඒ අద్භූත සහ ප්‍රබල බලය පිළිබඳ කතාව මුළු ලංකාව පුරාම ලැබු ගින්නක්සේ පැතිර ගිය අතර එය අසාධාරණයට එරෙහිව නැගී සිටි කිසිවෙකුට යටපත් කළ නොහැකි දේශීය গুপ্ত බලයේ නොමැකෙන සංකේතයක් ලෙස අදටත් ශ්‍රී ලාංකීය ජනප්‍රවාදයේ ජීවමානව පවතිනවා.